අයිවන් ලන්ඩන් කිචන් වෙත ආදරයෙන් පිළිගන්නවා. කළුගඟ අයිනේ ලස්සන වන අරණක ඉඳලා අපි ඔබ වෙනුවෙන් කෑම වේලක් හදන්න සූදානම්. අපි අද විශේෂයෙන් හදන්න ලෑස්ති වෙන්නේ ස්ක්‍රැම්බල් එග්. මේක බ්‍රෙක්ෆාස්ට් වර්ගවල බිත්තර හදාගන්න ක්‍රමවේදයන්. අපි මේ සඳහා පාවිච්චි කරනවා බිත්තර, කිරි සහ බටර්. මේ ආශ්‍රිතයෙන් ඉතාම පහසුවෙන් විනාඩි ගාණක් තුළ මේ ස්ක්‍රැම්බල් එග් එක හදන විදිය අපි කරන්න සූදානම්. ඔබට මේ මා කිව් දේවල් ඉන්ග්‍රීඩියන්ට්ස් භාවිත කරමින්. ඒතර අපි මෙතන ගම්මිරිස්, ලුණු, බිත්තර, කිරි සහ බටර් මේ උදාන්ට අපි කරන්නේ. අපි බලමු කලින්ම මේ පෑන් එකට අපි දානවා පාම් පෙති දෙක දාගන්න. මේක ටෝස්ට් කරගන්න. දැන් මොහොතකට අපි මේක අයිනින් තියලා බලමු ඉතුරු වැඩ ටික. සම්පත් වෙනවද? අපි කලින්ම අද හදන්නේ scramble eggs on toast. toast එක ලෑස්ති. අපි කලින් මේ eggs එක මෙහෙම බීට් කරනවා. හොඳට eggs එක බීට් වුණාට පස්සේ මේකට අපි එකතු කරනවා කිරි. අපි ගත්ත කිරි මිලිලීටර් 50ක් 75ක් විතර එකතු කරනවා. ඒක නැවතත් මේක මෙහෙම මික්ස් කරගන්නවා. කැමති නම් අපි ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. දැන් සියල්ල සූදානම්. අපි බලමු. අපි බටර් ටික එකතු කරගන්නවා. මේ කිරි බිත්තර ද්‍රාවණය මේකට දානවා. දාලා අපි මෙහෙම කලවම් කර ගන්නවා. මද ගින්නේ
හදාගෙන කලවම් කරගත්තාම අපිට පේනවා කිරි බිත්තර එක මුතුවක්. Scramble egg on toast. Breakfast එකට පොඩි දබාලට හරිම හොඳයි. පෝෂ්‍ය ගුණයෙන් අග තැන්පත්. මේ scramble toast එකට ඉතාම හොඳට scramble වුණා. අපිට පුළුවන් මේකට ගම්මිරිස් චුට්ටක් ඉහ ගන්න. කැමති නම්. නැවතත් මම කලවම් කරගත්තා මොකද මම කැමති ලුණු ගම්මිරිස් ටිකක් ආහාරයට ගන්න නිසා. මේක දැන් පුළුවන් හැමහිට මේ ටෝස්ට් එක උඩින් තියන්න. තමන්ට අවශ්‍ය ගානට කුක් කරගන්න පුළුවන්. හරි. අපි බලමු මේක. අපි fork and knife පාවිච්චි කරන දේ කලින් කතා කරලා තියෙනවා. මොනවා? කොහොමද? මේක මෙහෙම very nice. අයිරස බොහෝම නිවැරදිව විනාඩි කිහිපයකින් ගෙදරදී හදාගන්න පුළුවන් ස්ක්‍රැම්බල් එග් ඔන් ටෝස්ට්. පොඩි දරුවන් වයසක තරුණ මහලු හැමෝටම බ්‍රෙක්ෆාස්ට් එක වෙනුවට ගන්න පුළුවන්. දවසේ ඕනෑම වෙලාවක මේ කෑම ගන්න පුළුවන්. අපි රන්දුන් කිචන් සමග නිරන්තරයෙන් රැඳී ඉන්න මේ වගේ දේවල් ඉතා පහසුවෙන් සරලව අපිට හදාගන්න පුළුවන් දේවල් ගැන අපි කතා කරනවා. අපිට පුළුවන් මේ ගැන ගොඩාක් දේවල් කතා කරන්න. නමුත් අවශ්‍ය ඔබට ගෙදර ඉඳලා ඉතා පහසුවෙන් හදාගන්න දේවල් ගැන තමයි අපි නිරන්තරයෙන් කතා කරන්නේ රන්දුන් කිචන් තුලින්. රැඳී හිටියට බොහොම ස්තුතියි. අපි නැවතත් හමු වෙමු මේ වගේ ඩිෂස් වලින් ඉදිරියට. ස්තුතියි.